අයිබෝවන් VM කිචන් ශ්‍රී එකට.ව ආදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ගෙනාවේ රස පැස්ටා රෙසිපි එකක්. ඉතින් ඔන්න වීඩියෝ එකට යන්න කලින් මුලින් මතක් කරනවා. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැති කෙනා නම් subscribe කරලා bell icon එකත් click කරලා එකතු වෙන්න කියලා. ඉතින් ඔන්න අද මම ගෙනාවේ රසටම පැස්ටා එකක් හදාගන්න විදිහ. අපි බලමු මේ පැස්ටා එක හදාගන්න කොහොමද කියලා. මම මෙතන මුලින්ම අරන්නවා පැස්ටා. ඉතින් ඔයා කැමති හැඩයකින් ගන්න. ඊට පස්සේ මම වතුර එකක් රත් වෙන්න තියලා තියෙනවා. ඉතින් වතුර එක රත් වෙනකොට මම මේකට ලුණු සහ බටර් තේ හැන්දක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට බටර් වෙනුවට තෙල් ලුණත් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ලුණු සහ බටර් එකතු කරගෙන මම මේකට පැස්ටා ටික එකතු කරගන්නවා. ඉතින් ඔන්න පැස්ටා ටිකත් එකතු කරගෙන පොඩ්ඩක් හැන්දකින් කලවම් කරගන්න ඕනි. ඒකලා අපි මේක හොඳට තඹ ගමු. ඔන්න ඉතින් විනාඩි 10කින් වගේ පොඩි කාලෙකින් මේක හදා ගන්න පුළුවන්. ඔන්න දැන් නම් මගේ පැස්ටා ටික හොඳට තැඹිලා තියෙන. ඉතින් මම මේක දැන් වතුරට පෙරලා පැත්තකින් තියා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට වෙනම බෝල් එකක් අරගෙන ඒකට කෝන් පිටි තේ හැඳි එකමාරක් විතර එකතු කරගෙන මේ විදිහට වතුර කෝප්ප කාලක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඒක හොඳට මේ විදිහට කලවම් කරගන්නවා. ඊට පස්සේ ඒක පැත්තකින් තියාගෙන මම මේ විදිහට වෙන භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් එකතු කරගෙන තේ ටික රත් වෙනකොට කපාගත්ත සුදු ලුණු සහ කරපිංච එකතු කරගන්නවා. ඉතින් මේ සුදු ලුණු කරපිංච දෙකම හීනිවටම කපලා තියෙන්නේ. ඉතින් මේ දෙක හොඳට තෙම්පරාදු වෙනකොට මම මේකට එකතු කරගන්නවා තක්කාලි සෝස්. මේ සැහැඳි එකමාරක් විතර එකතු කරගන්නවා. ඉතින් ඔන්න මේ විදිහට මේ සැහැඳි එකමාරක් විතර එකතු කරගන්න. ඊට පස්සේ අට පුළුවන් රස අනුව ලුණු එකතු කරගන්න. මම දැන් ඔන්න ලුණුත් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි සැර අනුව මේ කෑලි මිරිස් එකතු කරගන්න ඕන. මම කෑලි මිරිසුත් තේ හැඳි දෙකක් වගේ එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේක හොඳට කලවම් කරගන්න ඕන. ඉතින් මේක හොඳට කලවම් කරගන්න හොඳ සුවඳක් එනවා හොඳට තෙම්පරාදු වෙද්දි. නැත්නම් මේක හොඳට තෙම්පරාදු වෙනකොට මම දැන් අර අපි දිය කරගත්ත කෝන් පිටි ටික එකතු කරගන්නවා. ඉතින් කෝන් පිටි ටික දාලා ටිකක් උක්කු වෙනකන් තියාගන්න. ඉතින් ගොඩාක් උක්කු වෙන්න නෙමෙයි පොඩි වෙලාවක් මේ උක්කු වෙනකොට අපිට පුළුවන් තඹගත්ත පැස්ටා ටික එකතු කරගන්න. අන්න දැන් මම තඹගත්ත පැස්ටා ටික එකතු කරගන්නවා. ඉතින් පැස්ටා ටික එකතු කරගෙන මේක හොඳට කලවම් කරගන්න ඕන. මේ විදිහට හොඳට කලවම් කරගන්න. ඉතින් ඇත්තටම මේ රෙසිපි එක නම් ගොඩාක් රසයි. මම ඇත්තටම පැස්ටා කාපු රසම විදිය තමයි මේ විදිය. ඔයත් අනිවාර්යයෙන් try කරලා බලන්න මේ විදිය ගොඩාක් රසයි. ඔන්න ඉතින් හොඳට කලවම් කරගෙන දැන් මම ලිප් ඔෆ් කරගෙන මේක ලිපෙන් ඉවතර ගන්නවා. ඉතින් ඔන්න ඉක්මනටම හදා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට රෑ කෑමකට ඒ වගේම උදේ ආහාර වේලටත් මේක එකතු කර ගන්න පුළුවන්. ඉක්මනටම හදන්නත් පුළුවන්. ඉතින් ලොකු වියදමක් නැහැ. ඔයා අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයාලට මේ රෙසිපි එක ගැන දැනෙන අදහසත් චුටි කමෙන්ට් එකකින් එවන්න. ඒ වගේම like කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයා අනිවාර්යෙන් මේක හදන්න. ඒ අතර මතක් කරනවා තාම මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියන්න අලුත් වීඩියෝත් බලන්න පුළුවන් ඔයාට. ඉතින් ඔයා මේක try කරලා බලන්න අනිවාර්යෙන්. ඉතින් අදට ගිහින් එන්න අලුත් වීඩියෝ එකකින් බලාපොරොත්තු වෙන සමගන්න සුබ දවසක්.